ආයිබෝන් හැමෝටම මගේ නම නයන් සෙල්වරත්නම්. ඕගොල්ලෝ සම්බන්ධ වෙලා ඉන්නේ Deep Haven Counseling එක්ක. අද මම කතා කරන්න යන්නේ වැදගත් කාරණාවක්. ඒ වගේම තමයි මේක මනෝචිකිත්සාව සම්බන්ධයෙන් තවත් තියෙන පාඩමක්. මම මුලින්ම ඕගොල්ලන්ට කියලා දෙන්න යන්නේ cognitive triad කියන concept එක ගැන. මේ concept එක ගැන කතා කරාට පස්සේ මම තවත් දෙයක් ඕගොල්ලන්ට කියලා දෙන්නම් maintenance cycle එකක් කියන්නේ මොකක්ද කියලා. කොහොමද මේ අපේ තියෙන cognitive triad එකට නැත්නම් අපි කතා කරන හදන concept එකට මේ maintenance cycle එක බලපාන්නේ කියන එක මම ඔයාලට හඳුන්වා දීමක් කරලා දෙන්නම්. ඉතින් මුලින්ම කතා කරමු cognitive triad එක කියන්නේ මොකක්ද කියලා. මේ cognitive triad එක කියන එක CBT එහෙමත් නැත්නම් cognitive behavioral therapy අපි සිංහලෙන් කියනවා සංජානන චර්යාත්මක චිකිත්සාව කියලා. මේකේ තියෙන concept එකක්. හරියටම හිතන්නකෝ ත්‍රිකෝණයක් මම මෙතන මේ screen එකේ පෙන්නලා තියෙන්නේ cognitive triad එක කියන්නේ මොකක්ද කියන එක. මේක ත්‍රිකෝණයක්. දැන් ත්‍රිකෝණයක තියෙනවානේ මුළු තුනක්. මේ එක මුල්ලකින් අපි තේරුම් ගන්න උත්සාහ කරන්නේ මම කියන පුද්ගලයා කවුද? අනිත් එකෙන් අපි තේරුම් ගන්න උත්සාහ ගන්නේ මගේ යවට සිටින පුද්ගලයන් ගැන. ඊළඟට ඉතුරු වෙලා තියෙන අන්තිම මුල්ලෙන් අපි තේරුම් ගන්න උත්සාහ ගන්නේ අපේ අනාගතය කියන එක. දැන් විෂාදය හරි එහෙමත් නැත්නම් මොනවා හරි වෙනත් ඍණාත්මක සිතුවිලි තියෙන පුද්ගලයෙක් නම් ඒගොල්ලොන්ට ඒගොල්ලෝ ගැනත් ඒගොල්ලොන්ගේ වටේ ඉන්න පිරිස් සමාජය ගැනත් ඒ වගේම තමයි ඒගොල්ලොන්ගේ අනාගතය ගැනත් ඒගොල්ලොන්ට තියෙන්නේ බොහොම ඍණාත්මක අදහස්. ඉතින් දැන් ඔයා ගොඩක් වෙලාවට ඔයා ගැන හිතුවොත් ඔයාට සමහරට හිතෙන්න පුළුවන් ඉතින් මටත් මේ වගේ අදහස් තියෙනවානේ කියලා. ඔව් අපි හැමෝන්ටම අඩු වැඩි වශයෙන් තියෙනවා. නමුත් විෂාදය වගේ තත්වයක් තියෙන පුද්ගලයෙක්ට බහුතරයක් තියෙන මේ වගේ ඍණාත්මක අදහස් මෙන්න මේ තුන් ගොල්ලම ගැන. කියන්නේ තමා ගැනත් කියන්නේ තමන්ට අනාගතයේ දේවල් කරගන්න පුළුවන් කියලා බලාපොරොත්තු වෙන්නේ. අපි කියන්නේ අර ඔප්ටිමිසම් කියලා කියන්නේ සුබවාදී නෑ පොඩ්ඩක්වත්. ඒ වගේම තමයි තමන්ට දේවල් කරගන්න පුළුවන් කියලා ආත්ම විශ්වාසයක් නෑ. ඉතින් මේ වගේ ගොඩාක් ඍණාත්මක දේවල් එකහුව වෙලා පුද්ගලයෙක්ට තමන් ගැන අවිනිශ්චිතභාවයක් දැනෙන්න පුළුවන්. එතකොට තමා ගැන විතරක් නෙවෙයි තමන්ගේ අනාගතය ගැනත් මේ අවිනිශ්චිතභාවය දැනෙන්න පුළුවන්. ඒකත් එක්කම තමන්ගේ අවටින්න පුද්ගලයන්ගෙන් තමන්ට කිසිම සහයෝගයක් නැහැ. මේ කටිය වැඩක් නැහැ. මෙන්න මේ වගේ දේවල් හිතන්න ගන්න පුළුවන්. දැන් අපි සංජානන චර්යාත්මක චිකිත්සාව ගැන හිතුවොත් දැන් අපිට පුළුවන් මේක තේරුම් ගන්න හරි මේ පුද්ගලයාගේ දැන් මේ චිකිත්සාව තුලින් අපි තේරුම් ගන්නේ මෙන්න මෙයාගේ මේ වගේ නෙගටිව් thoughts තියෙනවා කියන එක. හැබැයි දැන් නෙගටිව් thoughts තේරුම් ගත්ත කියලා විතරක් අපිට බෑ පුද්ගලයාගේ තියෙන ප්‍රශ්නේ විසඳන්න. අපි එතනින් පොඩ්ඩක් එහාට යමු දැන්. දැන් හිතන්න මම කවුරුවත් මිනිසුන්ට කැමති නැති එක්කෙනෙක් කියලා. දැන් මම කාටවත් කැමති නැති එක්කෙනෙක් නිසා මම හිතනවා සමහරට මේ හිට පාටි එකක් තියෙනවා. එහෙම නැත්නම් හිට දානෙයක් තියෙනවා. මම මේ දානෙකට යන්න කැමති නැහැ. මොකද මට මගේ නෑදෑයෝ එක්කෙනෙක්වත් පේන්න බෑ කියලා. දැන් මම මෙහෙම හිතනවා. ඇයි මං ඕල්රෙඩි හිතනවානේ මේ මිනිසුන්ගෙන් මට සහයෝගයක් නැහැ කියලා. දැන් ඒක නිසා මම දැන් කොහොම හරි ගෙදර මිනිස්සු කියලා මම දානෙකට යනවා. දානෙකට ගියාම මම පුළුවන්ම තරම් ඉන්නේ නිකන් හරිම ටෙන්ස් වෙලා ඉන්නේ. මට නිකන් කවුරුවක්වත් එන මිනිස්සු රූස්සන්නේ නැහැ. මම පුළුවන් තරම් මේ මිනිසුන්ගේ හිත රිදෙන විදියට කතා කරන්නේ. මම නිකන් මේ මිනිස්සු ගණන් ගන්න නැතුව ඉන්නවා. දැන් මේව ඔක්කොම මගේ හිත ඇතුලේ සාමාන්‍ය දේවල්. මොකද මම හිතන්නේ ඒගොල්ලෝ තමයි මට කැමති නැත්තේ. හැබැයි සමහර මේ මිනිස්සු මං එහෙම හිතන්නේ නැතුව වෙන්න පුළුවන්. මම හිතන්නේ අනිත් මිනිස්සු හොඳ නැති නිසා මම මේ විදිහට හැසිරෙනවා. දැන් මම එහෙම හිතන නිසා මම මේ මිනිස්සු ගා මෙහෙම හැසිරෙනකොට අන්න මගේ හැසිරීමට බලපාන විදිහට ඒකට ටැලී වෙන විදිහට ඒ මිනිස්සු රියැක්ට් කරන්න ගන්නවා. එතකොට ඒ මිනිස්සු රියැක්ට් කරන්නේ කොහොමද? මම ටෙන්ස් වෙනවා නම් මට මේ මිනිස්සු රූස්සන්නේ නැති ගන්න ඉන්න අන්න මේ මිනිස්සු ඇත්තටම මාව ටිකක් මග අරින්න ගන්නවා. සමහරට මාත් එක්ක කතා කරනකොට සමච්චලයට මාත් එක්ක කතා කරනවා වෙන්න පුළුවන්. මේ වගේ මට හිත රිදෙන විදිහේ දේවල් ඒගොල්ලෝ කරන්න පුළුවන්. අන්න ඒ හිත රිදෙන දේවල් කරාම මම ආයෙත් හිතනවා හරිනේ. මේ මිනිස්සු කොහොමවත් කැමති නැහැ කියලා ඉතින් මම මුලින් ඉඳන්ම දන්නවනේ. අන්න එහෙම කියලා මම අර මේ මිනිස්සු කැමති නැහැ කියන කායි පාරක් වළංගුකරණය කිරීමක් කරනවා. මම කැමති නැහැ කියලා හිතනවා. මම ඒක නිසා හැසිරීම මගේ වෙනස් කරනවා. මගේ හැසිරීමට ඒගොල්ලෝ රියැක්ෂන් එකක් දෙනවා. ඒ රියැක්ෂන් එකට මම කැමති නැති නිසා මම අර කලින් මිනිස්සු හොඳ නැහැ කිව්වයි කියන එක මං ආයි පාරක් වැලිඩේට් කරගන්න මගේ හිත ඇතුළේම. ඔන්න ඕකට තමයි අපි කියන්නේ මේන්ටෙනන්ස් සයිකල් එකක් කියලා. අපි මුලින් කතා කරේ cognitive triad කියන එක. මගේ තියෙන negative ideas, අනාගතය ගැන තියෙන negative ideas, ඒ වගේම තමයි මට අනිත් මිනිස්සු ගැන තියෙන negative ideas. අනිත් මිනිස්සුන්ගේ තියෙන negative ideas නිසා මගේ හැසිරීම වෙනස් වෙනවා. ඒ හැසිරීම වෙනස් වෙන නිසා ඒ මිනිස්සු රියැක්ට් කරනවා. ඒ රියැක්ෂන් එකට මම කැමති නැහැ. ඒක නිසා ඒක ආයි පාරක් බලංකරණය කරනවා. මෙන්න මිනිස්සු සෞත්තුයි කියලා. ඉතින් මම මේ පෙන්නුවේ cognitive triad කියන එකයි maintenance cycle එක කියන්නේ කොහොමද එක්කව වෙන්නේ කියලා. අපේ ජීවිතේ මේ වගේ ගොඩාක් maintenance cycle තියෙන්න පුළුවන්.
සමහරලාට කපල් එකක් වෙන්න පුළුවන්. රණ්ඩු වෙනවා හැමදාම. ඇයි රණ්ඩු වෙන්නේ? හස්බන්ඩ් මං කියන දේ අහන්නේ. එහෙම නැත්නම් හස්බන්ඩ් කියනවා වයිෆ් මං කියන දේ අහන්නේ කියලා. දැන් සමහරලාට මිනිස්සු මේ රණ්ඩු වෙන ලොකු ගැටලු වලටත් නෙවෙයි පුංචි ගැටලු වල. එක ගෙදරකින් තව ගෙදරකට යන්න. එහෙම නැත්නම් හරියට කොමියුනිකේට් කරන්න මෙන්න මේ වගේ පොඩි ගැටලු. මේ ගැටලු එකකටවත් උත්තර හොයන්නේ නැතුව අපි හිතනවා අනිත් එක්කෙනා සමහරට මෙහෙම කරයි. එයා මේ වගේ රියැක්ෂන් එකක් දෙයි. නැත්නම් එයාට හිතන්න තිබ්බා, අරයට හිතන්න තිබ්බා කිය මං මගේ හිතන ඉන්න මතේම මමත් එක්ක අහුවෙලා ඉන්නේ. ඒ විදිහට මේ මතේ මං ඉන්නේ. ඉතින් එතකොට මේ ප්‍රශ්නේ එන්න මේන්ටේන් වෙනවා. අපි මේවට කියන්නේ අර මේ ප්‍රශ්නේ පර්පිචුවේට් වෙනවා කියලා. කියන්නේ මේක මේ දිගින් දිගටම යන මේක. ඉතින් විසඳුමක් නැහැ. එයා හිතන මෙහෙම, මෙයා හිතන මෙහෙම. ඉතින් ඔන්න ඕ මේන්ටෙනන්ස් සයිකල්ස්. දැන් අර තියෙන එක කන්සෙප්ට් එකක් තියෙනවා ටොක්සික් කමියුනිකේෂන් කියලා. ඒ කියන්නේ කසාදයකට නැත්තම් සම්බන්ධයකට හරිම ඍණාත්මක විදියට බලපාන මේ කතා රටා තියෙන මිනිස්සුන්ගේ. ඔයාගේ පවුලේ කට්ටිය කොහොමද එහෙමනේ. ඔන්න ඕ වගේ කියලා දේවල් කියලා සමහරට ඒක තමයි ට්‍රිගරින් පොයින්ට් එක. ඒ ට්‍රිගරින් පොයින්ට් එක නිසා මෙන්න මිනිස්සු රණ්ඩු වෙන්න ගන්න. ඒ රණ්ඩු වෙන්න ගත්තාමත් කාටවත් තේරෙන්නේ නැහැ මේක හැන්ඩල් කරගන්න. එක්කෝ මේක ඇසර්ට් කරන විදිය වැරදි, ඒ කියන්නේ මේක කියන විදිය වැරදි, අනිත් මිනිස්සුන්ට හිතරි දෙන්න කියන්නේ. එහෙම හිතරි දුන්නා නම් සමා වෙන්න කියලා එහෙම මොකක්වත් කරන්නේ ඒක දිගට ගෙනියන. එතකොට සමහරලාට මෙන්න මේ ටොක්සික් කමියුනිකේෂන් පැටර්න්ස් කියන ඒවත් පුළුවන් මේන්ටෙනන්ස් සයිකල්ස් වෙන්න. ඉතින් අන්න අපිට මේ වගේ CBT වගේ ෆ්‍රේම්වර්ක් එකක් ඇතුලේ කරන හොඳම දේ තමයි මෙන්න මේ දේවල් ඉස්සෙල්ලම තේරුම් ගන්න එක. ඍණාත්මක සිතුවිලි මොනවද? අපිට ඒවා චැලෙන්ජ් කරන්න පුළුවන්. අපිට මේ සොයන් විවේචන වගේ දේවල් චැලෙන්ජ් කරන්න පුළුවන්. ඒ වගේම තමයි අපිට පුළුවන් මේ මේන්ටෙනන්ස් සයිකල්ස් මොනවද කියලා හොයන්න. මිනිස්සුන්ගේ ප්‍රශ්න ඉස්සරහට යන්න තියෙන හේතු මොනවද? ඒවේ ට්‍රිගරින් පොයින්ට්ස් මොනවද? ඒ හේතු තියෙනවා නම් අන්නේ හේතු කපලා දාන්නේ කොහොමද? මෙන්න මේවා තමයි අපි කරන්න උත්සාහ ගන්න ඕනේ. හැබැයි මේක දැන් හිතින් හිතලා විතරක් හරියන්නේ නැහැ. හිතින් හිතුවයි කියලා මිනිස්සු වෙනස් වෙන්නේ නැහැ හැමෝම. මිනිස්සු වෙනස් වෙන්න නම් චර්යාත්මක වෙනස්කම් කරන්න ඕන. ඉතින් ඔයාට චර්යාත්මක වෙනස්කම් කරන්න පුළුවන් නම් අන්න සමහරලාට ඔයා බලාපොරොත්තු වෙන જાතියේ සුබඵල ලැබෙන්න පුළුවන්. ඉතින් ඕක තමයි අද මට කතා කරන්න ඕනේ මේ කොග්නිටිව් ට්‍රයඩ් කියන කන්සෙප්ට් එක මොකද්ද? ඒ වගේම තමයි මේන්ටෙනන්ස් සයිකල් එකක් කියන්නේ මොකද්ද කියලා. ඉතින් මම හිතනවා ඕගොල්ලෝගේ ජීවිතේ යම් කිසි දෙයක් මට අද දෙන්න පුළුවන් වුණා කියලා. පළවෙනිටම මතක තියාගන්න අපි අනිත් අයට උදව් කරන කලින් අපිට පුළුවන් වෙනවා අපිටම උදව් කරගන්න. අපි බොරුවට සල්ලි වේදම් කරලා එක එක්කෙනාට කතා කරන්න සමහරලාට යන්න ඕනේ. මෙහෙම සමහරලාට යන්න ඕන වෙන්න පුළුවන් තියෙන ගැටලුවට අනුව. නමුත් ආර්ථික ගැටලු තියෙන අවස්ථාවක අපිට පුළුවන් වෙන්න ඕනේ මේ සමහර දේවල් අපිට විසින්ම තේරුම් අරන් අපේ ජීවිතේ යම්කිසි ආකාරයකින් සාර්ථක කරගන්න. ඉතින් මේ සාර්ථක කරගන්න පුළුවන් ක්‍රමයක් තමයි මම මේ ඔයගොල්ලන්ට කියලා දුන්නේ. මේක ඉතින් බොහොම සරල දෙයක්. ලොකු මහන්සි වෙලා කරන්න ඕන දෙයක්වත් නෙවෙයි. ඉතින් මං හිතනවා මේ වගේ පොඩි දෙයක් ඕගොල්ලන්ගේ ජීවිතේ කරන එකෙන් ඕගොල්ලන්ට පුළුවන් වෙයි කියලා ඕගොල්ලන්ගේ ගොඩක් ගැටලු මෙන්න මේ රාමුව ඇතුලෙන් බලලා මේක දිගට පැවතෙන්න තියෙන ප්‍රශ්න මොනවද කියලා හොයලා මෙන්න මේ දේවල් වෙනස් කරගන්න. ඉතින් මේක විෂාදයේ තියෙන මිනිස්සුම විතරක් කරන්න ඕන දෙයක් නෙමෙයි. ඕනෙක් කෙනෙකුට කරන්න පුළුවන් දෙයක්. ඒ කිරීමෙන් අපිට අපිවම තේරුම් ගන්න පුළුවන්. ඉතින් එච්චරයි අද මම කියන්න බලාපොරොත්තු වෙන්නේ. නැවත වතාවක් මේ වගේම වීඩියෝ එකකින් අපි ආයි පාරක් හම්බෙමු. එහෙනම් thank you very much.